Hello hello boys and girls. ඉතින් ඔන්න අද සුපිරිම සුපිරි එකවුන්ට් එකක් අරන් ආවා. රැවුලා තියෙන ඉතින් සුපිරිම සුපිරි එකවුන්ට් එකක් තමයි මේක. ඉතින් ගන්න කැමති කවුරු ඉන්නවා නම් මගේ WhatsApp number එක ඉතින් අනිවාර්යෙන්ම මැසේජ් එකක් දාන්න. ඉතින් කොළ කොළ සෙට් එකම. ඉතින් මේ කිවෝ ගන්න තියෙනවා මචන්ලා. හරි ඉතින් ඕක මං කීයක් තියෙනවද කියලා පෙන්නන්නම්. ඉතින් ඉස්සෙල්ලාම යන් සුද්දලා වොලට් එක පැත්තට ඉතින් මෙන්න මෙහෙම තමයි පෙන්නන්නේ වොලට් එක පැත්තට ගිහපුන් ඉතින් මේ එකවුන්ට් එක ප්‍රයිම් 4 හොඳ එකට බැහැලා තියෙනවා. ටොප් එකක් ගහපු ගමන් ප්‍රයිම් 4ට යනවා. හරි ඊට පස්සේ ඉතින් ඔන්න ඔහොම තමයි ෆුල් බණ්ඩල තියෙනවා කීයද මචං 54ක් තියෙනවා ගැම්මට මෙතෙන් ලොකු බණ්ඩලක් තියෙනවා. ඉතින් සාමාන්‍ය කොණ්ඩ ඔන්න ඉතින් කොණ්ඩ කැලි ටිකක් තියෙනවා 77ක් ඉතින්. කොණ්ඩ කැලි ටිකක් තියෙනවා. ඉතින් ඒ වගේම අපේ සුදු රැවුල තියෙනවා. ඉතින් ඔය ගොඩක් කට්ටිය ඔන්න සුදු රැවුලක් තියෙනවා. ඉතින් මේ එකවුන්ට් එකේ ප්‍රයිස් එක වෙන්නේ පුතේ රුපියල් 4500යි. ඉතින් ගන්න කැමති කරුවෝ ඉන්නවා නම් මගේ WhatsApp number එක මෙන්න තියෙනවා. ඉතින් එන්න එකට මැසේජ් එකක් දාන්න අනිවාර්යෙන් ඉතින් අඩුවට ගන්න ඕන නම්. ඒ වගේම මගේ ඇකවුන්ට් එක ඕන නම් සේල් කරගන්නත් පුළුවන් මට කියලා. හරි. ඉතින් ඔන්න ඔහොම තමයි කිට් එක වුණේ. ඉතින් අපේ බ්ලැක් ජෙසි එකක් තියෙනවා. කිට් තියෙනවා 161ක් හරිද 161ක් තියෙනවා කිට්. ඒ වගේම කලිසම් 100යි හරිද කලිසම් 100ක් තියෙනවා ඉතින්. අවුලක් නෑ මචං 4500ට ලාභ ඇකවුන්ට් එක නම් ඉතින්. ඉතින් ඒ වගේම ඔන්න ඔය වගේ තමයි ඉතින් කෙල්ලොන්ගේ ටිකක් තියෙනවා. කෙල්ලොන්ගේ තමයි වැඩේම තියෙන්නේ ඉතින් ගර්ල්ස් ලගේ කිට්. ඒ වගේම සපත්තු පැත්තට කිව්වොත් සපත්තු කියනවා කීයක් තියෙනවද ඔය යට තියෙන්නේ නේ. ඉතින් සපත්තුත් තියෙනවා සාමාන්‍යයෙන් 60ක් 70ක් වගේ තියෙනවා සපත්තුත් අවුලක් නෑ. ගානට සාධාරණයි. හරිද? වෙන කොහෙවත් දෙන්නේ නෑ මේ ඇකවුන්ට් හරි. හරි ඉමෝට් පැත්තට ගියොත් ඉතින් ඉමෝට් 26යි. ඒ වගේම මෙන්න මේ වගේ ඉමෝට් එකක් තියෙනවා. ඉතින් කෝබ්‍රා එක ඇඟිල්ලෙන් ඩිස් ගහන එකක් තියෙනවා. ඒ වගේම ඔන්න ඔය වගේ බිමට මොකද නැමෙන එකකුත් තියෙනවා. ඉතින් අවුලක් නෑ. ඔන්න ඔහොම බලන් යන්න ඉතින් කිට් එක ඉතින් ඔය ඉමෝට් එක ඔහොම තමයි තියෙන්නේ ඉතින්. ඔන්න ඉතින් මේ වගේ තියෙන පන්න ඉමෝට් සෙට් එකක් තියෙනවා. ඉතින් එනවා ඉතින් ඔයාලට මේ ඇකවුන්ට් එක අඩු කරලා දෙන්නම්. ඉතින් අඩු ගානකට ඉතින් ෂුවර්. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඔන්න ඔය වගේ තියෙනවා ඉතින්. ලොබි ඇනිමේෂන් එකකුත් තියෙනවා. ලොබි ඇනිමේෂන් එකක් තියෙනවා ඉතින්. අවුලක් නෑ ගානට සාධාරණයි. ඉතින් ගන්න කැමති කරුවෝ එනවා අනිවාර්යයෙන් WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් බෑග් පැත්ත බැලුවොත් ඔන්න ඔය වගේ දැන් බෑග් ටික පෙන්නන්නේ. ඉතින් බෑග් තියෙනවා කීයද? බෑග් 30යි, ස්කෑන් බෝඩ් 30යි, ඒ වගේම කාර් ටිකක් තියෙනවා, ප්‍රොෆයිල් ෆොටෝස් ඒ වගේ ඔක්කොම ටික තියෙනවා. ඉතින් අපි දැන් ගන් ස්කින් පැත්තට වල ගොඩක් වෙලා බලන් හිටපු ගන් ස්කින් පැත්තට යමු. ඉතින් ඔයාලා බලන් ඉන්න ඉතින් ගන් ස්කින් පැත්තට අපි ගන් ස්කින් පැත්තට යමු. ඉතින් ඒ වගේම මෙන්න මේ ගන් ස්කින් එක තියෙනවා. ඒ වගේම XM8 එක ඉවෝ ගන් එකක් තියෙනවා. XM8 එක ලෙවල් 4. ඒ වගේම ග්‍රෝසර් එකටත් එකක් තියෙනවා. ඉතින් අවුලක් නෑ. XM8 එකටත් තියෙනවා XM8 එක ලෙවල් 4 ඉතින් ලෙවල් 5ට දාගන්න සාමාන්‍ය GM 1870ක් වගේ යනවා. ඉතින් ඔයාලා ඉතින් ඒක ලෙවල් 4 5ට දාගන්න. ඉතින් ඒක අවුලක් නෑ. ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් ගන් ස්කින් පැත්තෙන් තියෙන ඉතින් ගන් ස්කින් කලෙක්ෂන් එක වැඩි නෑ. ඒ වගේම ෆිස්ට් ස්කින් දෙකක් තියෙනවා. හරිද? ෆිස්ට් ස්කින් දෙකක් තියෙනවා. ගානට සාධාරණයි ෆිස්ට් ස්කින් දෙකක් තියෙනවා. ඉතින් ඒ වගේම වෝල් පරණ වෝල් හතක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් හොඳ වෝල් හතක් තියෙනවා. ඉතින් අවුලක් නෑ. ඒ වගේම අපි යන් ඉවෝ වොලට් එක පැත්තට හරිද? ඉතින් ඉවෝ වොලට් එක පැත්තට ගියොත් ඉතින් ඔන්න හොඳ පෙන්නන ඉතින් අලුත් ගන් ස්කින් එකකුත් ඇවිල්ලා තියෙනවා අපේ මේකට. ඉතින් ඒ වගේම ලෙවල් 5 එකට දාන්න තමයි තියෙන්නේ. ඉතින් ලෙවල් 4ට දාලා තියෙන ඉතින් 1800 1870ක් යනවා ඩයමන්ඩ්. ඉතින් ඩයමන්ඩ් ටික ලෑස්ති කරලා ඉතින් ඔයාලා ඒක දාගන්න. ඉතින් ඒ වගේම ස්කාරල් එකටත් තියෙනවා, ස්කාරල් එකටත් තියෙනවා. ඉතින් ඒ වගේම ඉවෝ ගන් එකක් සුපිරියක් තමයි ඉතින් ගන්න කොල්ලෙක්ට ඉතින් ඔන්න සුපිරි භාණ්ඩයක් ගේලා තියෙන්නේ. ගන්න කවුරු හරි ඉන්නවා නම් ඉතින් අනිවාර්යෙන් WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට අඩුවට ඇකවුන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ප්‍රොෆයිල් ෆොටෝ එකට ගියොත් මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. CS 4 පාරක් ගහලා තියෙනවා, BR 5 පාරක් ගහලා තියෙනවා. එහෙනම් කොල්ලෝ අලුත් ඇකවුන්ට් එකකින් සෙට් වෙමු. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. කොල්ලෝ එහෙනම් අපි ගිහින් එන්නම් බයි..